සර්, මම අර සර්ලාගේ ඩ්‍රයිවිං ජොබ් එක යනවා කිව්වේ බණ්ඩා. ආ හරි හරි හරි. වාඩි වෙනවා වාඩි වෙනවා. කමක් නැද්ද සර්? කමක් නෑ ඔයි කමක් නෑ. කො අර මං ගේන්න කිව්ව ෆයිල් ටික ගෙනාවද? ඔව් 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 සර්. මේ තියෙන්නේ ෆයිල් ටික. ඔයි ඒ ක්‍රීඩා සහතික මොකටද එල්ලේ ගහපුවා වොලිබෝල් ගහපුවා? ලයිසන් එක ගන්නවා ලයිසන් එක. ආ සර් මේ ඉස්සරහින් තියෙන අපේ පුතා මේ ගහපු වොලිබෝල් ගහපු ටික. ඒවා වැඩක් නෑ ලයිසන් එක මේ ගන්නවා. තියෙන සර් මං බර වාහන තමයි එළෙව්වේ. අවුරුදු 33ක පළපුරුද්ද. ආ ඇත්තද? ඔව්. කලින් කොහෙද වැඩ කරා කිව්වේ? ජපන් කොම්පැනි එක සර් වැඩ කරේ. එතකොට එතනින් අයින් කරන්න හේතුව? හේතුව කියන්නේ සර් මේ පෙට්‍රල් කාර් එක ඩීසල් ගැහුවා කියලා අයින් කරන්න සර්. ඈ? ඔව් ඔව් ඔව්. පෙට්‍රල් කාර් එක ගැහුවා ඩීසල් ජොබ් එක ඉවරයි. තමුසෙට ළමයි කී දෙනෙක් ඉන්නවද? ළමයි සර් පුතෙක් ඉන්නවා. පුතා වැඩ කරන්නේ ඇමරිකාවේ මයියොක්කවල. මයියොක්කා නෙමෙයි ඔයි නිව්යෝක් නිව්යෝක්. අන්න හරි සර්. අන්න ඒකේ තමයි. මිස්ටර් බණ්ඩා තමුසෙට තියෙන්නේ හෙට උදේට මගේ නෝනව අරන් යන්න. අනේ සර්. ඇයි මොකක් හරි ප්‍රශ්නයක්ද? නෑ සර් මට නම් ප්‍රශ්නයක් නෑ. අපේ වයිෆ් කැමති වෙයිද දන්නේ නෑ. ඉතින් මොකද්ද තියෙන ප්‍රශ්නය ඕයි? අපේ නෝනා කැමති වෙයිද දන්නේ නෑනේ සර්. තවත් නෝනා කෙනෙක් ගෙදර අරන් යනවට. ඕයි තමුසෙට මං කිව්වේ මගේ නෝනාව හෙට උදේට ඔෆිස් එක්කන් යන්න කියලා. බම්බුවක් කතා කරනවා.